ඔයාලට සියලු දෙනාම සුභාස් Techie channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අදත් ගෙනාව ඉතාම වැදගත් වීඩියෝවක්. මම අද ඔයගලන්ට කියලා දෙන්නේ Google Drive එකේ තියෙන tips and tricks ගැන. ඉතින් Google Drive එක ගොඩක් අය පාවිච්චි කරන්න දන්නේ නැහැ. නමුත් අපිට මේ වගේ දේවල් කරන්න පුළුවන් කියලා Google Drive එකෙන් ඔයගොල්ලෝ කවදාද දැන හිටියද කියලා. ඉතින් අපිට පුළුවන් නම් PDF, JPG, PNG වගේ documents images වල තියෙන ටෙස්ට් එක අපිට පුළුවන් නම් convert කරන්න editable ටෙස්ට් එකකට. ඉතින් ඔයගොල්ලෝ කොච්චර කැමතිද මේ Google Drive එකෙන් මේක කරගන්න පුළුවන් නම් කොච්චර පහසුවක්ද කියලා අපි බලමු. ඉතින් සමහර වෙලාවට මේවට software පාවිච්චි කරන offline software, online software. නමුත් අපිට කිසිම දෙයක් නැතුව අපිට පුළුවන් Google Drive එකෙන් මේ වැඩේ කරගන්න. මෙන්න මේ විදිහට තාම පහසුවෙන්. ඔයගොල්ලන්ට තියෙනවා මෙතන බලන්න PDF file එකක්. ඉතින් මේක අපි right click කරලා open කරනවා Google Docs වලින්. ඉතින් බලන්න PDF file එක අපිට editable text එකක් විදිහට මේ විදිහට එනවා. දැන් ඔයගොල්ලන්ට පුළුවන් මේක Word document එකකට ඕන තරකට copy කරගන්න. ඉතින් මේක text එක අපිට පුළුවන් copy කරලා මේ විදිහට ගන්න. Google Docs වලින් open කරගත්තු මේ file එක අපිට පුළුවන් file ගිහිල්ලා අපි කැමති format එකකින් download කරගන්න. ඉතින් අපිට පුළුවන් අපි නැවතත් ඕන PDF document format එකෙන්ම මේක download කරගන්න. ඉතින් අපිට මේ විදිහට PNG file එක අපිට මේ විදිහටම ගන්න පුළුවන්. මම ඔයාලට PNG file එකක් පෙන්නන්න කොහොමද ඒකෙත් මේ සිද්ධ වෙන්නේ කියලා. මෙතන තියෙනවා JPG file එකක්. මේ image එක මෙන්න මේ විදිහට තියෙද්දි මෙතනට මේ image එකේ තියෙන text එක මෙතනට extract වෙලා තියෙනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේක copy කරලා ගන්න. image එකේ තියෙන ටික තමයි මෙතනට extract වෙලා තියෙන්නේ. ඉතින් ඊටම පහසුවෙන් ඔයගලන්ට මේක කරගන්න පුළුවන් Google Drive එක පාවිච්චි කරලා. ඉතින් යාළුවනේ දෙවෙනි Google Drive tip එක තමයි මම ඔයගලන්ට කියලා දෙන. අපි හිතමු PNG file එක PDF එක තියෙන Word එකක් අපි පුළුවන් search කරන්න මෙන්න මේ විදිහට. ඉතින් ඔයගලන්ට දැන් පේනවා Google Doc එකේ තියෙනවා ඒ වගේම PDF file එකේ තියෙනවා මේ parts of service කියන එක. ඉතින් ඔයගලන්ට මේ විදිහට PDF file එක, PNG file එක, ඒ වගේම JPG file එක වුණත් මේ තියෙන Word එක අපිට මේ විදිහට වෙනවා. ඉතින් මේක Google Drive එකේ තියෙන ලොකුම වාසියක් තමයි. ඉතින් යාළුවනේ මම ඔයගලන්ට කියලා දෙන්න යන තුන්වෙනි Google Drive tip එක තමයි මෙන්න මේ space එක save කරගන්න විදිය. ඉතින් මෙතන එකම document එක තියෙනවා format එකකින් PDF Google Docs. ඉතින් මේකම document එක තමයි. නමුත් PDF document එකට ගිහිල්ලා තියෙනවා capacity එක 1.2 MB. නමුත් Google Docs document එකට ගිහිල්ලා තියෙන්නේ ඒකෙන් භාගයක් වගේ 604 KB. ඉතින් අපිට space එක save කරගන්න පුළුවන් PDF file වලින් වගේ තියාගන්නට වඩා ඒවා Google Docs වලට convert කරලා තියාගන්න එක නැත්නම් කියනවා අපිට මේ Google Drive එකේ space එක ගොඩක් අඩු කරගෙන තියාගන්න පුළුවන්. ඒක තමයි මම ඔයගලන්ට කියලා දෙන තුන්වෙනි tip එක. ඉතින් ඔයගලන්ට කියලා දෙන්න පුළුවන් තවත් tip එකක් තමයි ඔයගලන්ට Google Drive එක ඔයගොල්ලෝ desktop එකේ install කරගන්න ඕන නම් මෙන්න මෙතන click කරලා ඔයගලන්ට පුළුවන් Google Drive එක desktop එකට TCM install කරගන්න. ඉතින් අපිට Google Drive එකෙන් ලබා දීලා තියෙන අනිත් පහසුකම තමයි අපිට ඉන්ටර්නෙට් නැති වෙලාවට පුළුවන් අපි මේක offline පාවිච්චි කරන්න. ඉතින් මේ විදිහට කියලා settings වලට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මේක මෙන්න මෙතන offline ටික් එක දාලා තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මෙතන ලැබෙනවා ready for offline කියලා. ඉතින් මෙතන තියෙන offline view එකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉන්ටර්නෙට් නැති වෙලාවට මොන ෆයිල්ද access කරලා අපිට edit කරගන්න පුළුවන් කියලා. ඉතින් මෙන්න මේ ෆයිල් පුළුවන් අපිට access කරලා edit කරගන්න. ඉන්ටර්නෙට් නැති වෙලාවට උනත් මේ ෆයිල් අපිට පුළුවන් edit කරගන්න. ඉතින් අපි මෙතන offline
preview එක විදිහට ඔෆ් කරලා තියෙනවා. Google Drive එකේ තියෙන තවත් පහසුකමක් තමයි අපිට ඔයගලන්ට පුළුවන් ඕනනම් මෙතන මේ ගියා එකන එක ක්ලික් කරලා get drive for desktop මේක ඩවුන්ලෝඩ් කරගත්තන් පස්සේ මේකේ තියෙනවා සාමාන්‍යයෙන් මේක බයිට් මගේ එකක් තියෙනවා 292 මෙගාබයිට්. ඉතින් ඔයගලන්ට පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරලා install කරලා drive icon එක right click කරලා quick access වලට pin කරගන්න. අපිට පුළුවන් file explorer වලින්ම මේක open කරලා ඔයගලන්ට මේ Google Drive එක access කරන්න. document drag and drop කරන්න Google Drive එකට දාන්න පාස්සේ එතකොට synchronize වෙලා ඔයගලගේ Google Drive එක update වෙනවා. ඉතින් අපිට Google Drive එකෙන් දීලා තියෙන තවත් පාස්වර්ඩ් තමයි email වලදී අපිට පුළුවන් මේක කම්පෝස් කරලා email එකක් ඉතින් අපිට පුළුවන් recipe කෙනෙක් කරකට මේම යවනකොට email එක මෙතන තියෙන ඔයගලන්ට Google Drive option එක ඔයගලන්ට පුළුවන් ඒ Google Drive එක icon එක click කරලා ඔයගොල්ලෝ කැමති image එකක් send කරව මෙන්න මේ විදිහට set කරලා යවන්න. ඉතින් ඒකත් ලොකු පහසුකමක් අපිට පුළුවන් දැන් send කරාම. ඉතින් යාළුවනේ මම හිතනවා මේ වීඩියෝ එකේ ඔයගොල්ලෝ වැදගත් දෙයක් ඉගෙන ගත්තද කියලා. මම වැඩි දුරටත් මේ Google Drive එක ගැන ඔයගොල්ලන්ට පැහැදිලි කිරීමක් කරනවා. Google Drive එකෙන් මොනවද කරගන්න පුළුවන් කියලා. ඉතින් අපි ගොඩාක් කරන්නේ මේක පාවිච්චි කරන්නේ storage එකක් විදිහට තමයි. ඉතින් අපිට පුළුවන් මේකට ඔයගොල්ලන්ට කැමති images, documents, music files, softwares upload කරලා තියාගන්න. ඉතින් අපිට මෙතනින් ඉස්සෙල්ලාම අපිට පුළුවන් වුණා මෙතනින් new folder එකක් create කරන්න. මෙතනින් new folder එකක් create කරන්න. ඉතින් අපි මෙතනින් මෙන්න මේ විදිහට folder එකක් create කරමු. for images කියලා. ඊට පස්සේ create කරගත්තාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඒ create කරගත්ත folder එක double click කරලා මෙන්න මේ folder එකට අපිට අවශ්‍ය කරන image එක drag and drop කරන්න. ඉතින් දැන් ඒ image එක upload වෙනවා. එතන image එක upload වුණා. ඔයාලට තව විදිහකට පුළුවන් මෙතන new ගිහිල්ලා මෙතන file upload ගිහිල්ලා ඔයාලන්ට අවශ්‍ය කරන image එක select කරලා මෙන්න මේ විදිහට open කරලා ඒකත් දැන් මෙතන upload වෙනවා. ඒකත් upload වෙලා ඉවරයි. ඉතින් අපි යමු ආපහු my drive එකට. ඉතින් දැන් මෙතනින් පෙන්නනවා ඔයගොල්ලන්ගේ recently upload file දෙකම මෙතන පෙන්නනවා. ඉතින් මේක අපිට ඕන නම් right click කරලා අපිට දාගන්න පුළුවන් move කරගන්න. මෙතන my drive එකේ අපි හදාගත්ත folder එක මේ විදිහට select කරලා move කරන්න පුළුවන්. ඉතින් දැන් අපිට බලා ගන්න පුළුවන් double click කරලා අතන තියෙනවා අපි දැන් upload කරපු file දෙකම. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් right click කරලා මේක preview කරන්න ඒ වගේම open with ඒ වගේම share කරන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට share කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට මෙතන anyone in the link කියලා මේ link එක copy කරලා ඕන කෙනෙකුට දෙන්න පුළුවන්. දීලා මේක done කරලා ඔයගොල්ලන්ට මේක share කරගන්නත් පුළුවන්. ඉතින් මේක get link කිව්වත් ඒ විදිහට තමයි ඉන්නේ. ඔයගොල්ලන්ට මෙතන anyone in the link කියලා copy කරලා මේක දීලා done කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට තව right click කරලා මේක shortcut එකක් drive එකේ දාගන්න. මේ ෆයිල් එකේ වගේ මේක rename කරගන්න, මේක details බලා ගන්න, ඒ වගේම මේක copy මේක download කරගන්නත් පුළුවන් ඔයගලන්ට. මම මේ විදිහට remove කරගන්නත් පුළුවන්. remove කරගන්න පස්සේ ඔයගලන්ට පුළුවන් මේ trash folder එක ඕනනම් තියනවා මේක. ආපහු මේක ඔයගලන්ට ඕන නම් restore කරගන්නත් පුළුවන්, නැත්නම් delete file කියලා දෙන්නත් පුළුවන්. ඉතින් ඔයගලන්ට තවදුරටත් Google Drive එක ගැන විස්තර කරනවා නම් මෙන්න මෙතන තියෙනවා my drive එක. ඉතින් ක්ලික් කරලා ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝ හදලා තියෙන folders. ඉතින් මේ folder එකේ නම් තියෙනවා. ඉතින් මෙතන folder තියෙනවා softwares කියලා ඒව යටතේ තව තියෙනවා. මෙන්න Subash කියලා folder එකක්. ඉතින් මේ folder එකේ තියෙන්නේ. ඉතින් මෙතන computers යටතේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝ desktop එකට install කරගත්තු Google Drive එකේ folder එකත් එක්ක synchronize වෙච්ච file ටික ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝ share කරගත්තු file ටික අනිත් අයත් එක්ක. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් බලා ගන්න පුළුවන් recent එකෙන් recent edit කර upload කර file ටික මොනවද කියලා මෙතනින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ star mark එක යටතේ දාගත්තු file ටික මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ
ඩිලිට් කරලා ඔයගොල්ලෝ ට්‍රෑෂ් ෆෝල්ඩරේ තියෙන ෆයිල් ටික මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මෙතන ක්ලික් කරලා පුළුවන් ඔයගොල්ලන්ට Google Drive icon එක ඔයගොල්ලෝ කැමති තැනකට මූව් කරගන්න. Drive එක පිළිබඳ මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ comment section එකෙන් සඳහන් කරලා දැනගන්න. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයගොල්ලෝ Google Drive එක ගැන ලොකු දෙයක් මගේ මේ වීඩියෝ එකෙන් දැනගත්තා කියලා. ඉතින් සියලු දෙනාටම සුබ දවසක් ජය වේවා. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මගේ channel එක subscribe කරලා තියාගන්න. ඊට පස්සේ සියලු දෙනාටම සුබ දවසක් ජය.